නොතකා වැස්ස සහ සීතල. ජල ගඟක් ඇදුනි අද සවස. බ්‍රිස්බේන් ශ්‍රී ලංකාරාමයට ජීවමානව දැකගන්න දහමට නව ජීවයක් දෙන ධර්ම කථිකයාණන් වහන්සේ කත්නෝරුවේ සිරිධම්ම අපේ නායක හාමුදුරුවනන් වහන්සේ සපුරා හෝරා දෙකක් උන්වහන්සේ දුන් ඔවදන් දේශාභිමානයෙන් දනන් පොහොසත් කළා නිසැකය. ගැඹුරු බණ වෙනුවට කියා දුනි යුතුකම් ගැන සොඳුරු දිවියකට මාවත කියා දුනි හරි සරලවම. අඹුදරු සුසංයෝගය දරුවන්ගේ වටිනාකම් දෙමව්පිය යුතුකම් ඊර්ෂ්‍යා ක්‍රෝධය සහ වෛරය අපායක් කරන හැටි ලොව ආදරය යනු කුමක්දැයි සතුට ලොව සරසන නුදුටුවෙමි කිසිවෙක් නැගිට යනු ඒ දෙපැය තුළ පැමිණි ධන ගියේ සතුටිනි. සිතින් පොහොසත් වී සතුටිනි. ලද දහම් පහසින් තව තවත් පුහුණු වී නියම බෞද්ධයන් ලෙස වැජඹේවා බෞද්ධ ශාසනය..